ඒ බිස ඒ උත්ත. අද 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 උත්ත උත්ත. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක්. එසේ වේවා. එසේම වේවා කියන්න බෑ. ගයිස් අපි දැන් ඉන්නේ මේ කනත්තේ. කනත්තේ පොද්දන මේ ඔයාලා පිටිපස්සෙන් පේනවා ඇති මේ තියෙන්නේ පොදු සුසාන භූමිය. පොදු සුසාන භූමිය. අපේ මැරිච්ච අත මුත්තලා සීයලා කිරිකිත්තලා පනත්තලා සේරම ඉන්නේ මේකේ තමයි. අපේ ලාල් මාමා තව අපේ සීයා. 100ක 100 100ක 100ක 100 100ක 100 100ක 100 100ක 100 එන සීයලා ගොඩක් මේකේ ඉන්නවා. ඇත්ත වශයෙන්ම කිව්වොත් නම් වශයෙන් කියලා මන් දන්නේ නෑ. අපි දැන් අපේ ඉන්වෙස්ටිගේෂන් එකක් කරන්න තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. පරීක්ෂණයක් කරන්න ආවේ. අපි දැන් ගිහිල්ලා බලන්න ඕ මේ ලයිට් එක පේන්නේ නෑ පොඩ්ඩක්. කනත්තෙන් දැන් වෙලාව කීයද? පොනේ ඔන් කරමු. අපි මෙන්න 11 මාර වෙලාව හොඳේ. මේ මගේ ලස්සන මූණක් තියෙන. කැවි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. ඒක වෙනවා. අපි දැන් සින්දුවක් කියලා අපි දැන් හොල්මන් නටවන්න යන්නේ. මල්ලි මේ අපේ නෑ ඇත්ත වශයෙන්ම කිව්වොත් අපි හෙට අනිද්දා මේ ෆෝන් එක අනිත් පැත්ත හරවන්න බෑ. ඔන්න බලන්න හොඳේ. ඔන්න අන්න එළියක් එහෙම පේනවා. එනවා කට්ටියක් දාලා මෙන්න පොඩි සෝන් අපි වෙනවා අපි දුවනවා. යක් වෙනවා එතන දැන් පොඩි පිටක් දෙන්න අපි මෙතෙන්ට. අපි අතෙන්ට ගිහින් බලමු කොහොම කනත්තට ගිහින් බලමු. ඔව්. ඒ හැරෙට ගියොත් අපිට පේන්නේ නෑ නේ. පේන්නේ නෑ හැරෙට ගියොත්. බ්ලොක් එක. ඔව් කවුද පුතේ? දැන් ගයිස් අපි මේ හොල්මන් කනත්ත පැත්තට යන ගමන් තමයි ඉන්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් දැන් බයයි. මොනව කරන්නද කියලා හිතා ගන්න බෑ. බුදුහාමුදුරුවොත් ඉන්නවා වැඳලා යන්. වැඳපන්ලා තේරුමත් එක්ක. ඇත්තම කිව්වොත් අපේ ටෝච් වල දැන් බැටරිත් නෑ. ඔව් 124යි තියෙන්නේ. ඈ? අයිට් වෙනවනේ බැටරි තියෙන්නේ 115යි. කො ඔන්න පෙන්නහම් පෙන්නහම්. උඹේ ෆෝන් එක පෙන්නහම්. මගේ ෆෝන් එක ඔෆ් වෙලා. ඔන්න මගේ 16ද කොහෙද තියෙන්නේ? 18යි තියෙන්නේ. ඔන්න ඉන්නේ. මොකක් හරි බලු වැඩක් ඒ අවස්ථාවේදී යන අකරත් මට පෙනියන්නේ. ඈ ඒ වුණාට මට බයයි. අනේ මන්ද මේ කනත්ත මැදින් යනකොට අපිට පට්ට බයයි. මොනවා කරන්නද කියලා හිතා ගන්න බෑ. ඔයාලට අර හරිය මගේ පේනවා ඇති කනතු හතරක් විතර තියෙනවා. පොඩ්ඩක් ඉන්න මං ටෝච් එක ලං කරලා පෙන්නන්නම්. ඒ මෙන්න මේ ටෝච් එක ලං කරහන්කෝ. ඔන්න අර පේන්න බලන්න. මං ඔන්න තව පොඩ්ඩක් ටෝච් එක ලං කරලා පෙන්නන්නම්. ඇත්ත වශයෙන්ම කිව්වොත් මෙන්න බලන්න ගයිස් මගේ මේ අතේ හිරිකඩු පිපිලා මේ අර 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 ඔයාලට දුරින් පේනවා ඇති ඔය ඒ ලයිට් එක තියෙන්නේ ගෙදරක. ඒ වුණාට අපි මේ කනත්ත මැදින් ඉන්නේ. ගයිස් දැන් අපි පට්ට බයයි. මොනව කරන්නද කියලා හිතා ගන්න බෑ. මේ ඇත්ත වශයෙන්ම කිව්වොත් ඒ ඔව් ඒ අර ඒ මොකෙද්ද කෑ ගහන බං? අඩෝ ඒ මොකෙද්ද කෑ ගහන බං? ඒ මොකෙද්ද කෑ ගහන බං? අඩෝ ඒ ඒ බිස බල් ඒ ඒ බය ඒ බය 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 ඒ හත්ති ඒ අප්පු ඒ ගයිස් මේ ටෝච් එක අල්ලපන් අතට. ගයිස් මෙන්න බලන්න ගයිස් මේ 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 ටෝච් එක අල්ලපන් මෙන්න වෙන බලන්න. ඇත්ත වශයෙන්ම කිව්වොත් අපි බය හිතෙනවා. අපි බොරුවක්ද මේ කරන්නේ? අපි ඇත්ත වශයෙන්ම මේ කියන්නේ සූර්යය ගෑනවා. ඔය ඔක්කොම තමයි පේන්නේ. අපි ගොඩ අර මැද බුදුහාම ගාවට යන පොඩ්ඩක් බයයි පොඩ්ඩක්. කමන අපි ගයිස් දැන් ඇති වීඩියෝ කරා. අපි අපි හොඳටම බය වුණා. අපි පොඩ්ඩක් ඉන්න. අපි හොඳටම බය වෙලා ඉන්නේ ගයිස්. අපි මෙතන වීඩියෝ කරන් ඉඳලා ඉන්න. මන්ද නෑ ෆුල් ලයිට් එක අදින් ඉන්නේ දැන් අපි පොඩ්ඩක් මේ පොඩ්ඩක් පස්සු ගින් පොඩ්ඩක් බයයි. මේ පොඩ්ඩක් බය වුණා වැඩි වුණා. මම දැන් මේ තව ඔයාලට වීඩියෝ කරන්න. අපි පොඩක් බය, ගොඩක් බය වුණා. බය වුණා. නැත්තම් අර බොරු අපේ යාළුවෝ හොඳටම බය වෙලා ඉන්න විතර නේ. මං ඔයාලට දැන් මං ඔයාලට අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් බලාපොරොත්තු වෙන්න. අප අද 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 උත්ත උත්ත. අද කොහොමද මට ගයිස් අද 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 ඇති අද ඇති වීඩියෝ අපි දැන් හිනා වෙනවනේ ගයිස්. අපි බය වෙලා බය නැති කරන්නේ බය වෙලා බය බය පුකලිත වෙලා බය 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 නැති කරගන්න මේ පොඩි හිනා හල්ලන්නේ. ඒ වුණාට ගයිස් අපි හොඳටම බය වෙලා තියෙන්නේ. අපි හොඳට බය වෙලා ඉන්නේ මේ තව පොඩි චූචරම මෙතන. ගයිස් දැන් අපි නවතිනවා මෙතනින්. ගයිස් වීඩියෝ එක කන්ටිනියු අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් බලාපොරොත්තු වෙන්න. I love you. I love you උම්මා කැටේ. අපි ගෙදර යනකන් ෂුවර් එකක් නෑ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා ඇත්ත වශයෙන්ම අපි මෙතන බිත්තරක් බැදලා කාලා තමයි ආවේ. අපිට අම්මට ඒ වතුරක් බිව්වේ නෑ බල්ලෝ. රයිසුත් කෑවේ මං. හරි ගයිස් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක්. එසේම වේවා. එසේම වේවා කියන්න බෑ. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. God bless you. අපි යනවා මෙතන. අපි ගෙදර යනවා. ගෙදර ගිහින් God bless you. තව අපි කිලෝමීටර් 4කට වැඩි එහා යන්න තියෙනවා. තව මොන මොන කරදර වලට එන්න වෙයිද? දැන් ගිය වෙලාව දැන් වෙලාව දාලා දෙන්න. දැන් ඔන්න 1:40යි 1:40 11:40 11:40 11:40 වෙනකොට මේ ඔය ෆොටෝ එක ගැන වගේ ෆොටෝ එක බලන්න. අර ෆොටෝ වෙන්නේ 11:40 ගයිස්. අපි දැන් මෙතනින් වීඩියෝ එක කන්ටිනියු කරනවා. මේ අපි ආයේ මේ වගේ එපිසෝඩ් එකකින් හම්බෙන්න. ඔය කකුල පල්ලෙහාට ගන්නේ. ආයේ අපි මේ වගේ එපිසෝඩ් එකකින් හම්බෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන්නේ. අපි කැලෙන් යන අපි කැලේ අපි මේ අවස්ථාවේදී අපි එක රහස අපි බොරැල්ල කනත් ඊළඟ අවස්ථාවේ අපි සමු ගන්නවා. I love you උම්මා කැටේ. ඔක.